පින්වත්නි මේ ථූපාරාමේ මේ මල් අයින් කරන ලොකු භාජන, ලොකු බැරල් වගේ, අර නිල් පාට බැරල් තියෙන ප්ලාස්ටික් ඒ බැරල් මේ පිටිපස්ස හැ දොරටුවේ මෙතන තියෙනවා මේ බුදු ගෙයක්. මේ මෙතන පහන් ගේ තමයි මම ඔබට සූම් කරලා ඔය පෙන්නුවේ. මේ මේ බන් පිටිපස්සේ දොරටුව මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. පිටිපස්සේ දොරටුව, ඉස්සරහා දොරටුව නෙමෙයි, මේ පිටිපස්සේ මේ බසවක්කුළම වැව පැත්තේ ඉඳන් ඇවිල්ලා ඇතුල් වෙද්දි මේ ලොකු ගල් කණු වගයක් මේ බිම තියෙනවා. මේවා සකසලා තියෙන්නේ යම් කිසි කර්තව්‍යයක් සඳහා. මේවා නම්බර් කරලා තියෙන්නේ, අංක කරලා තියෙන්නේ. යම් කිසි පිළිවෙලකට අංක කරලා මේ පිටිපස්ස කෑල්ලේ තමයි තියෙන්නේ. මෙන්න මේ ථූපාරාමයට අනිත් පැත්තේ මේ උඩමළුව පැත්තට වෙන්න මේ සෝරි මේ රුවන්වැලි සෑය පැත්තට වෙන්නේ තිබුණු මේ දර්ශන වගයක් තමයි මම ඔයාලට ගෙන ආවේ. මෙන්න අර ගල් කණු අංක කරලා තියෙන්නේ. මේවා ගල් කණු විශාල පිරිසක් තියෙනවා. මෙන්න මේ පැත්ත තමයි මේ රුවන්වැලි මහා.